ආයුබෝවන් හැමෝටම. ඔන්න මෑතකදී ඒ ලෙවල් විභාගය අවසන් කරපු අයට ලංකාවේ ප්‍රධාන බැංකුවක් වන කමර්ෂල් බැංක් එකේ වෘත්තීය බැංක් එකෙන් වෘත්තීය ජීවිතය ආරම්භ කරන්න වටිනා අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් මේ බැංක් ට්‍රේනින් තනතුරට ඉල්ලුම් කරන්නේ කොහොමද? සුදුසුකම් මොනවාද? මේ වීඩියෝ එකෙන් අපි ඒ ගැන කතා කරමු. මේක සාමාන්‍ය රස්සාවක් විතරක් නෙවෙයි. මෙතනදී ඔයාලට ලැබෙන විශේෂ වාසි කිහිපයක් තියෙනවා. කොළඹ විශ්වවිද්‍යාලයෙන් බැංකු සහ මූල්‍ය පිළිබඳ ඩිප්ලෝමාවක් හදාරන්න බැංකුවෙන් සහාය දෙනවා. ඒ වගේම IBSL ආයතනය හරහා වෘත්තීය සුදුසුකම් සම්පූර්ණ කරන්නත් අවස්ථාව ලැබෙනවා. ඒ වගේම ලංකාවේ හොඳම බැංකුවක වැඩ කරලා වෘත්තීය පළපුරුද්ද ගන්නත් පුළුවන්. දැන් බලමු කවුද මේකට සුදුසු කියලා. ඔයාගේ වයස අවුරුදු 18ත් 22ත් අතර වෙන්න ඕනි. ඒ වගේම ඔයාගේ ඕ ලෙවල් ප්‍රතිඵලය ගණිතය සහ ඉංග්‍රීසි වලට සී සාමාර්ථයක් ඇතුළුව සම්මාන 6ක් එක වරකදී ලබාගෙන තිබීම අත්‍යවශ්‍යයි. උසස් පෙළ විෂයන් 3ක් සමත්ව තිබිය යුතුයි. එහෙම නැත්නම් සිමා AAT වැනි පාඨමාලාවක නියමිත මට්ටමක් සම්පූර්ණ කළ අයටත් අයදුම් කරන්න පුළුවන්. මේකට අයදුම් කරන එක ගොඩක් ලේසි. ඔයාට කරන්න තියෙන්නේ කමර්ෂල් බැංක් නිල වෙබ් අඩවියට ගිහිල්ලා මේකට අයදුම් කරන්න. හොඳින් මතක තියාගන්න, අයදුම් පත් බාර ගන්න අවසාන දිනය 2026 අප්‍රේල් 30 වෙනිදා වෙනකම් විතරයි. ඉතින් ඒ ලෙවල් කරලා ගෙදර ඉන්න ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ වටිනා වෘත්තීය අවස්ථා සහ අධ්‍යාපනික තොරතුරු දිගටම දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.